गुरु दियनियगे हदिसि अभावे निसा सादिशे संवेगेन पशुवन आदरणीय पियानन प्यारी अय्या एवगेम सहोदरियन देपलतुरु संवेगेन पशुवन सहले पौले सहले ज्ञातिवरुणि मे अवस्थावट संबंध वी सिटिन जनता विमुक्ति पेरमुने पार्लिमेंट मंत्री हिट पार्लिमेंट मंत्री सुनील हंदुन्नेत्ती मेतितुमान लंका गुरु सेवा संघ में सभापति दम्मिका लहब पेरम सहोदरया अतुल पटायती सिलुम गुरु विद्वालपति सहोदर वरुणी सहोदरी अनी फैमिन सिटीन सिलुम दूधारुगनी मव वरुणी पियवरुणी हदिसी अप्यातरीन समुगत आदरणीय गुरु सोहिरिय वरुणी असंका सोहिरिय गे अभावे पिलिबंदव आगमानुकूलव सित्सतन सकसा गन्नट अवश्य करन बन गुण नत्तं गुण बन अपे हामदुरन महंसे लागेन तामत महुदीन अनुशासना उना विश्वत्त पांसले घंटा नाद असन माने साधु नाद असन माने गो शिशिल शिशिल माने थम वास भूमि करगेन प्यारियागे बाल दीनिय हटियत मेनियुस जीवत्न असंख सोयरिय नमवनिदा सटनक मेद सटन दिमक तमंगे वटिना दिवि कुसुम पुदकले गुरु विदुहल्पति बैठक विषमता अरगले हरियटम दिन एकसिय विषय का संपूर्ण वेन दावसे में मुलु रटम जातिक विरोधता दिनयक बावट पत्तला तिबुना एक पैत्तकिन अवरुदु विषयतरक तिस्से गुरुवरु अधिक लेस पेलपु गुरुवरुंगेन मंकोल्ल कापु तमंगे जीवन फंगुव लबा गन्न कियला मुलु रटेम गुरु सगई सटन वदिन क्रियादामेक तमंगे अरगले जयग्रहणे किरीम संदहा सटन तीव्र करमिन तिबिच्च अवस्थावा अनि पेत्ते मे अरगल करन जातिये नैन पादन गुरुवरु तमंगे साधारण अरगले अक्करद्दि ईट पादर देशपालज्ञान तमंगे निहीनकम प्रदर्शन कल्ला गुरुवरुंट पहर दीला गुरुवरुंट पीडा कल्ला अवलाद कल्ला तियन मोहतक मावनल्ले ईट एरहिव गुरुवरु विरोधतावे दक्कपु दिनया गुरुवरुंगे साधारण अरगले वेनुवेन मेरटे वतु एवगेम अनिकुत सौख्य शेषे बहु वृद्धिय समिति तमंगे अरगल समग गुरु अरगलया जयग्रहणे करवीमट शक्ति एक राजकरपु दावसाक नमोनिदा अपे आदरणीय सोयुरिय ए सटन बिमे सटन वदिमिन सितेद्दि तमाई तमंगे जीवन कुसुम मेरटे अनागत परपुरे निदहस अध्यापने आइतिय वेनुवेन ए आइतिय रखगन्न सटन वदपु गुरु परपुरे अभिमाने वेनुवेन तमंगे जीवितय पूजा कले एनिसा अपट अय सदानुस्मरणीय सटन सोयुरिय हेमदाम ईये जयग्रहणे कले गुरु अरगले यायत समग नीलच्च अरगले तुणेन एकाई तव तुणेन देकत जयग्रहणे करवला मेरटे गुरुवरयट निसि अभिमानयट ओसवा तबन्न ए सटन मग यन हेम मोहतकम असंख सोयुरिय अपट पहन तारकावक वगे आलोके सफेन वेति कियला अपि वृद्धिय समिति नायकव हटियट विश्वास करनवा लंका पेरुवेन गुरु सेवा संघमे ऐतुलुव लंका गुरु सेवा संघमे सह तवत गुरु संघम तिहक एकाराशीव अपि हदागत वृत्तीय समिति संधाने मे अरगले प्रकाशित पत्कल्ला अदर दिन एकसिय विसितुनाय एकसिय विसितेवनी दिने तमाय मेरटे मुग्ध बालकयांगे खाट अरवगन्न पुलुवंकम लबुने मे अरगले साधारण बव तेरुम अरगेन ए खटवाल मीट पेर हरियन अपे सोहरियम अपे इतनवा
අපට ඇයට පෑන් වඩන්න වෙන්නේ නැහැ කියලා. එහෙම නොවිච්ච නිසා තමයි සටන් තීව්‍ර කරමින් පාර තමයි අපට අවසානයේ සටන් වඩින්න තියෙන තැන. ඒ නිසා එතෙන්ට බහින්න සිද්ධ වුණේ මේ රටේ පාලකයන්ගේ කටවල් අරවලා මේ අරගලයට විසඳුමක් ඉල්ල ගන්න. අන්නේෙහිදී මේ අරගල භූමියේ විමේ තම දිවි කුසුම පුදකල ආදරණීය සොහොයුරිය අපට වීරවරියක්. හින්දු දහමේ තියෙනවා සතනේදී මේ යන්න ස්වර්ගයේ උප්පත්ති ලැබනවා කිය. එනිසා අපේ ආදරණීය ගුරු සොහොයුරිය ඇගේ දිවි කුසුම පුදකලේ නිකාම නිකන් නෙමෙයි යෝජේ වස්ස සතන් ජීවේ කුසීතෝ හීන වීරියෝ ඒකාං ජීවිතං සෙයෝ විරිය මාර බතෝ දල්හං කුසීතව හීන වීරියව දෙකට නැමිලා දනින් වැටිලා වකුට වෙලා ඉන්නවට වඩා අවුරුදු 100ක් සටන් වැදලා නිර්භීත වෙලා අදිෂ්ඨාන සීරිව ධෛර්යවන්තව අනාගත පරපුර වෙනුවෙන් මේ කුණුකය කැප කළා. එක දවසක් ජීවත් වෙලා මිය ගියත් ඒ ජීවිතය අතිශය වටිනවා. බුදුබණ එහෙම සමාජයේ තියෙනවා. ඒ නිසා මට මේකට කියන්න තියෙන එක උදාහරණයක් කියනවා. මම ප්‍රසිද්ධ මාධ්‍යවල කවදාකවත් ඒක කියන්නේ නැහැ. නමුත් අද මෙතන වැඩි දෙනෙක් ගුරුවරු සහ දෙමව්පිය ඉන්න හින්දා මම කියනවා. මගේ හිතවත් හමුදා නිලධාරියෙක් මට කිව්වා ඔය ඉහළ නිලධාරියෙක් ඔවුන් හමුදාවෙන් පුහුණු කටයුතු කරනකොට හමුදාවේ පුහුණුව අමාරු නිසා පැනලා යන හදන සෙබළුන්ට කියන උදාහරණයක් දෙනවා. ඒ උදාහරණ කියන්නේ උඹලට උගන්නපු ගුරුවරුන්ට වඩා අටපාස් උඹල පඩියක් ගන්නවා වැඩි පඩියක් ගන්නවා ඒකිට දරාගෙන ඉඳපන්න කියලා. උඹලට උගන්නපු ගුරුවරුන්ට වඩා අටපාස් උඹලා වැඩි පඩියක් ගන්නවා මේ ට්‍රේනින් කාලේ මේ පීරියඩ් එකේ දරාගෙන ඉඳපන්න කියලා කියන්නේ. මොනතරම් පහත් තත්යකට වටිනාම මිනිසා නිර්මාණය කරන අනාගත මිනිසා නිර්මාණය කරන ගුරුවරයා අද දාලා තියෙනවා. හමුදා සබලාගේ කාර්ය මම අගෞරවයට කරා නෙමෙයි. නමුත් සංසන්දනය කරන්න ඒ ආකාරය. මේක තමයි යථාර්ථය. ඒ යථාර්ථය අස්පනා අපිට පිළිපෙණි මේ වැටුප් පරගලය සාධාරණව දැක දැක මේ වැටුප් සඳහා මේ විෂමතාවයේ තුරන් ගන්න මුදල් දෙන්න බෑ කියලා මේ ගුරුවරු සහ දෙමව්පිය අතර ගැටුමක් හදලා මේක දියකට හරින් හරි උත්සාහ කරන වෙලාවයි තමයි මේ ආදරණීය සහෝදරිය ඇතුළු මේ සියලු දෙනා ඔහුගේ නාමයෙන්ද නැවත සටන් බිමට ආවේ. මේ සහෝදරිය අවසන් හුස්ම හෙළන වෙලාවේදී මම දන්න ධර්මයට මේ සටන යම් පියවරක් ජයග්‍රහණය කළාය කියන එක ඇයි නොදැන ඉන්නේ? ඇයට දැනගන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ඒ ලැබෙන තුනින් පංගුවත් දෙකෙන් පංගුවට තුනින් පංගුවට කඩලා මේ අයවැයට කොටසක් ලබන අයවැයට කොටසක් ඊළඟ අයවැයට කොටසක් හැටියට නොකෙරෙන විදකමක් මට්ටමට පත් කරන උත්සාහ කරපු වෙලාවේදී එය තනි අගයක් හැටියට ලබා ගන්න ඔවුන් සමත් වුණා. මෙතනදී වඩා වැටගත්ම දේ වැටුප නෙමෙයි. මේ මුදල නෙමෙයි. මොකද මේ රුපියල බාල්දි වෙච්ච කාලේ මේ මුදලත් දැන් බාල්දි වෙලා තියෙන්නේ. දින 100 ගානක් මුදලේ බාල්දි වීම ගණන් හැදුවත් මේ වැටුප වැඩිවීමෙන් ලැබෙන්නේ ඇත්ත මුදලක් නෙමෙයි. ගෑස් සිලින්ඩරේ වැඩි වෙච්ච මුදලවත් ඔවුන්ට ලබා ගන්න බෑ මේකේ. නමුත් මේ අරගලයේ සාධාරණත්වයේ තියෙන එක නෙමෙයි. දිවි පිදීවකින් පවා මේක ඔප්පු කරන්නේ ගුරුවරයාගේ තියෙන මානවවාදී ගුණය. ඔවුන්ගේ තියෙන වටිනාකම සමහර රටවල් වල නම් වැඩිම වැටුප් ලබන ගුරුවරු. අද ගුරුවරු බැල මෙහෙවරකම් කරන මට්ටමට පත් කරලා තියෙනවා පාලකීන්ගේ. ඒක තමයි ඇත්ත යථාර්ථය. දරුවන් හදන ගුරුවරු වෙනුවට දේශපාලකීන්ට වන්දි බට්ටකම් කරන වන්දනා ගායනා කියවන නැටුම් නටවන ඔවුන්ට පෙරහැර කරවන මිනිසුන් බවට පත් කරලා තියෙනවා ගුරුවරු සහ දරුවන්. මෙන්න මේ தත්ත්වය වෙනස් කිරීමේ අරගලයක් අපට තියෙනවා. අතන මේ සහෝදරිය මං හිතන්නේ මේ ගුරුවරයගේ කොටස්කාරණයක් නෙමෙයි. මේ ආදරණීය නංගි අන්නේ මහරගලේ කොටස්කාරණයක්. මොකද ඇගේ පියාණන් සටන් කරන්නේ යාරගලේ වෙන්නේ. ආර්යය නැති වතුකම් කරු අරගලයක් මේ දිනිය ආයේ නැහැ. ආර්යය නැති වඩි බඩු මිල අඩු කරන්නේ කියලා උද්ඝෝෂණයක් මේ දිනිය ආයේ නැහැ. ආර්යරේ අය නැති කේ දළු වලට මිලක් සාධාරණ විල්ලන අද මේ පොහොර ප්‍රශ්නෙට උත්තරයක් කියලා අරගලයක් මේ දිනිය ආයේ නැහැ. ආර්යයට අත ගෑවිච්ච නැති පෝස්ටරයක් අහිංසක මිනිසුන් ඉල්ලීමක් විත්තිය ගෑවිච්ච නැති දිනිය ආයේ නැහැ. ඒක තමයි ඇත්ත.
මේ ආදරණීය සහෝදරිය මේ වරුණි අසංගාගේ නම මම දැනගත්තෙත් ඇය මිය ගියාට පස්සේ. මොකද මේ ගෙදරට එන හැම දවසටම ඇයට මම හඳුන්වන අයියා මට ඇය නංගි. යෝනි ආදරණීය බැඳීමක් තිබිච්ච අපි හැමදාම කියන විදිහට අපේ මේ ලෝකේ තියෙන අපට තියෙන දැවැන්තම පවුල අපේ පක්ෂය ජනතා විමුක්ති පෙරමුණ අපේ පක්ෂයේ ආදරණීය දයාබරම දයාබර සහෝදරියක් නැගණියක් අද අපට හිමිලා තියෙනවා. ගුරු සගයින්ට ගුරුවරියක් දරුවන්ට මෑණියන් කෙනෙක් හැටියට ඒ දරුවන්ගේ අධ්‍යාපනය දුන්නු ගුරු මෑණියන් කෙනෙක් ආර්ය අයියාට දියණියක් මේ ලෝකෙම ඉන්න සාධාරණත්වය අගයන අයුක්තියට අසාධාරණට එරෙහිව සටන් කරන හැමතෙම සාධාරණ සමාජයක් ඉල්ලා සිටින ඒ වෙනුවෙන් හඬා වැළපෙන අරගල කරන අපට දයාබර සහෝදරයෝ News reporter Varanen Tor Apakshapati Vartakarana.